ඒවා කියලා පිළිගන්න ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා සියලු දෙනාම. අද අපි බලමු සුපිරි ඇප් එකක් පාවිච්චි කරලා ඔයගලන්ට මේ දිනවල ඉතාමත් වැදගත් වෙන බැටරි එක කොච්චර වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන්ද, බැටරි එක charge කරන්න කොච්චර කරන්ට් එකක් ඕනද, මේ බැටරි එකෙන් අපිට කොච්චර වොට් ගානක උපකරණ පාවිච්චි කරන්න පුළුවන්ද වගේ වැදගත් දේවල් ඉතා සරලව ගණනය කරගත හැකි ඇප්ලිකේෂන් එකක්. මේක Google Play Store එකෙන් වගේම Apple App Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයගලන්ට පහසුවෙන්ම. එහෙනම් තාමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. වගේම මේ වීඩියෝ එක වෙන අයට බලන්නත් share කරන්න. ඔයගලන්ට මේ සම්බන්ධව ඇති වෙන ගැටලු පහත comment section එකේ comment කරන්න. හරි. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඔයගොල්ලෝ Play Store එකට ගිහිල්ලා මෙතන search කරන්න Inverter battery calculator කියලා. ඒතකොට search කරාම මේ උඩින් වෙන එක ඔයගොල්ලෝ install කරගන්න. එම් ගිහිල්ලා දැන් මම ඒක install කරලා තියෙනවා. ඒතකොට මම ඒක open කරන්න. ඒතකොට මෙන්න මේ වගේ app එකක්. ඒතකොට මේ app එක ගත්තාම මේකේ ඉතාමත් වැදගත් කාරණා රසක් අපිට මේකෙන් හොයාගන්න පුළුවන්. ඒතකොට මේකේ පළවෙනි එක තමයි battery backup time එක. ඊට පස්සේ battery charging time and current එක. ඊට පස්සේ watts to amp calculator, milliamps to amps calculator, time to battery backup, battery percentage. ඒතර මේ සියල්ලම ඔයගොල්ලන්ට වැදගත් වෙනවා මේ දිනවල මේ power cut එකත් එක්ක සිදුවෙන battery පාවිච්චි කරලා inverter use කරන ඒ වගේ දේවල් වලදී කොහොමද මේ app එක පාවිච්චි කරගන්නේ කියන එක මම කියලා දෙන්නම්. එහෙනම් පළවෙනි එකට යමු battery backup time. ඒතකොට battery backup time කියන්නේ ඔයගොල්ලන්ට battery එකක තියෙන capacity එකෙන් ඔයගොල්ලෝ ඒ battery එකට inverter එකක් පාවිච්චි කරලා ඔයගොල්ලෝ load එකක් පාවිච්චි කරනවා, load එකක් use කරනවා. load එක කියන්නේ ඔයගොල්ලෝ කියනවා LED bulb එකක්, ඊට පස්සේ fan පාවිච්චි කරනවා, TV පාවිච්චි කරනවා. ඒ වගේ ඔයගොල්ලෝගේ watt එක, ඒ කියන්නේ ultimate load එක ගන්න කරාම කොච්චර වෙලාවක් මේක පාවිච්චි කරන්න පුළුවන්ද කියලා බලන්න. මේක ඉතාමත් ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි මේකට values කීපයක් දාලා බලමු. එතකොට හිතන්න ඔයගොල්ලෝ ගාව තියෙනවා ampere. මෙතන මේක ක්ලික් කරාම ඔයගොල්ලන්ට එනවා මෙතන ampere hours battery වල තියෙන default value කීපයක්. ඔයගොල්ලන්ට ඕකම දාන්න ඕනේ නැහැ. මම මෙතන පාවිච්චි කරන්න ampere 35ක battery එකක් මං ගාව තියෙන්නේ. 35 දානවා. ඉන්පුට් වෝල්ටේජ් එක ඔයගලන්ට වෝල්ට් 1224ද කියලා දාන්න පුළුවන්. මම මෙතන 12 කියලා දානවා. 12 volts ampere hour 35ක බැටරි එකක් තියෙනවා. එතකොට ඔයගොල්ලෝ මෙතන දාන්න ඕන ඔයගොල්ලෝගේ total load එක. හිතන්න ඔයගොල්ලෝ load එක මෙතන default 50 100 to 200 ඒ වගේ select වෙනවා. ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝගේ load එක ampere 100ක් කියලා. sorry watt 100ක් කියලා. එතකොට මෙන්න මේ ටික දාලා ampere hour 35ක බැටරියක් 12 volts ඔයගොල්ලෝගේ output එක 100 watt. එතකොට අපි බලමු මේ පිරිවිතර තියෙන බැටරි එකකින් මේ කොච්චර වෙලාවක් ඔයගොල්ලන්ට මේ load එක ධාවනය කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ මෙතන කරන්න තියෙන්නේ calculate කියන බටන් එක වන්න. හරි ඔයගොල්ලන්ට ලැබුව ගමන් මෙතන පෙන්නනවා 2 hours and 56 minutes. ඒ කියන්නේ ඔයගොල්ලන්ට watt 100ක power එකක් continuous ගන්නවා නම් 12 volts ampere hour 35ක බැටරි එකකින් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ උපකරණය පැය 2යි විනාඩි 56ක කාලයක් තමයි උපරිමයෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. මේ උපරිමගේ මීට වඩා අඩුවෙන් තමයි කොහොමත් පාවිච්චි කරන්න පුළුවන් losses අපි calculate කරද්දී. ඒකට ඔයගොල්ලන්ට පැහැදිලි මේ battery backup time එක කියන්නේ මොකද්ද, කොහොමද ඒක calculate කරන්නේ. ඒ කියන්නේ බැටරි එකෙන් කොච්චර ප්‍රමාණයක් පාවිච්චි කරනවාද කියන එක. ඒ කියන්නේ බැටරි එක ampere hour එකත් එක්ක ඔයගොල්ලෝ පාවිච්චි කරන load එකත් එක්ක කොච්චර time එකක් මේ බැටරි එක දාලා අපිට පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක මේකෙදි හොයාගන්න පුළුවන්. ගොඩක් අය මගෙන් නිතරම අහන ප්‍රශ්නයක්. එන්න මේකට සරල උත්තරයක් ගන්න පුළුවන් app එකක් මේ app එක පාවිච්චි කරලා. හරි. අපි ඊළඟට බලමු battery charging time and current. මං වීඩියෝ එකක් දාලා ඇති මේ battery charging time and current calculate කරගන්න හැටි. එතකොට ඒ කියලා දුන්නා වගේ ඔයගලන්ට ලේසියෙන්ම මේ app එකට අදාළ දත්ත ටික දැමීමෙන් කොච්චර වෙලාවක් ඇයිද කියන එක ගණනය කරගන්න පුළුවන්. හරි. අපි මෙතන බලමු අපි ගාව තියෙනවා ampere 100ක බැටරි එකක්. ampere hour 100ක බැටරි එකක් තියෙනවා.
මේකේ ඕගොල්ලන්ට ඇම්පියර් කොච්චරකින් අපි චාර්ජ් කරනවාද කියන එක ඔප්ෂනල්. මොකද පෙන්නනවා මෙතන කොච්චරක් ඇම්පියර් ගානකින්ද චාර්ජ් කරන්න ඕනේ කියලා. ඒ වගේම බැටරි එකේ percentage එක, දැන් බැටරි එක 100ට කීයක ලෙවල් එකක් තියනවාද කියන එක මෙතන පෙන්නන එකත් ඔප්ෂනල්. ඕගොල්ලන්ට දාන්නත් පුළුවන්, නොදා ඉන්නත් පුළුවන්. මම මුලින්ම නොදා ඉඳලා පෙන්නන්නම්. එතකොට ඇම්පියර් 100ක බැටරියක් තියෙනවා. අපි ඒක කැල්කියුලේට් කියන එක කරලා බලමු. හරි. එතකොට මෙතන පෙන්නනවා ඇම්පියර් 100ක බැටරි එකක් charge වෙන්න යනවා පැය 12යි විනාඩි 43ක කාලයක් ඇම්පියර් 11ක ඔප්ටිමම් කරන්ට් එකක්. ඒ කියන්නේ මේගොල්ලෝ සජෙස්ට් කරන්නේ ඇම්පියර් 100ක බැටරි එකක් ඇම්පියර් 100ක බැටරි එකක් ඇම්පියර් 11ක ධාරාවක් යටතේ charge කරොත් පැය 12යි විනාඩි 43ක කාලයක් ගත වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පැහැදිලි මේ කාලය ගන්න එකදීම මේකට අපි තව අර ඊයේ කතා කරා වගේ losses එකතු කරන්න ඕනේ 140ක්. ඉතින් ඒ වගේ මේකේ සරලව අපිට මේව කරගන්න පුළුවන්. අපි දැන් ඇම්පියර් 100ක අපි දාමු ඇම්පියර් 10කින් charge කරන්න යන්නේ. බැටරි percentage එක අපි දාමු බැටරි එක 50ක් මේ වෙලාවේදී discharge වෙලා තියෙන්නේ කියලා. එතකොට අපි මෙතන එනවා ඉතාමත් වැදගත්. මෙතන බැටරි percentage එකත් ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. දැන් අපි 100ට බිඳුව තියෙන එක දාලා බැලුවොත් ගැන බැටරිය සම්පූර්ණයෙන්ම බැහැලා. ඒතර කොච්චරක් වෙලාවද කියලා කැල්කියුලේට් වෙලා එනවා. මම ඊයේ කියලා දුන්නා වගේ ඇම්පියර් 10ක දාලා තිබ්බොත් බැටරි percentage එක බිඳුව අවස්ථාවේදී පැය 14ක් යනවා ඇම්පියර් 10ක කරන්ට් එකක් යටතේ charge වෙන්න. ඒතර අපිට ඕන මේක 50% බැටරිය භාගයට බැහැලා තියෙනවා කියලා දාලා බැටරි percentage එක 50 දැම්මොත් මෙතනට එනවා කැල්කියුලේට් දැම්මම හරියටම පැය 7ක් ඇම්පියර් 10ක ධාරාවක් යටතේ. ඉතින් මේක ඉතාමත් වැදගත් වෙයි කියලා හිතනවා ඔයගොල්ලන්ට මේ කැල්කියුලේෂන් එක කරලා බලන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතනින් යට තියෙන්නේ watts to amps calculator. එතකොට මේක ඇත්තටම කන්වර්ට් කරන එකක්. එතකොට අපි මෙතන watts to amps ද amps to watt ද කියන එක මෙතන කන්වර්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා AC ද DC ද කියලා මේකේ input voltage එක ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. ඉතින් මම මේක ගැන වැඩි දුර කතා කරන්නේ නැහැ. මේක ලොකුවට අවශ්‍යතාවයක් නොවන නිසා. ඊළඟට අපි යමු මේකෙත් milliamps to amps calculator. මෙතන battery capacity එක milliampere වලින් ඔයගොල්ලෝ දන්නවා. අපි මෙතන ගහන milliampere 1000ක් කියලා calculate කරොත් මෙතනට එනවා battery capacity එක ampere 1යි. කියන්නේ milliampere 1000ක් කියන්නේ ampere එකක ප්‍රමාණයක්. මේකත් convert කරන conversion calculator එකක් මේ දෙකේම තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු time to battery backup. මේක battery backup time, මේක time to battery backup. ඒ කියන්නේ අපි මෙතන දාමු input voltage එක 12 volts battery එකක් තියෙන්නේ. එතකොට total loads, එතකොට load එක අපි දාමු 100 watt දාලා බලමු. එතකොට අපිට එනවා දැන් මෙතන calculate දුන්නම enter backup hours and minutes. අපි එතන බලමු මෙතන අපි දාමු පැයක කාලයක් තව අපිට මේක පාවිච්චි කරන්න ඕන 100 watt එකක් පැයක කාලයක් පාවිච්චි කරන්න අපිට කොච්චර බැටරි එකක ප්‍රමාණයක් ඕනද කියන එක තමයි මේකේ බලා ගන්න ඕනේ. අපි මෙතන දාමු එක නෙවෙයි අපි දාමු පැය දෙකක් අපිට පාවිච්චි කරන්න, පැය 3ක් අපිට පාවිච්චි කරන්න ඕන watt 100ක load එකක් 12 volts බැටරියක් පාවිච්චි කරලා. එහෙනම් අපි ඒකල calculate කියන එකේ දුවම එනවා. ඔයගලන්ට අවශ්‍යයි ampere 36ක බැටරි එකක්. ඉතින් මේක හරිම සරලයි. ඔයගලන්ට මේකෙදි watt එකයි voltage එකයි අවශ්‍ය කාලයයි දුන්නොත් ඔයගලන්ට ampere hour එක බැටරි එක කොච්චරක බැටරි එකක් ඕනද කියලා මේකෙන් calculate කරලා දෙනවා. ඒ වගේම ඊළඟට බලමු battery percentage එක. ඒතර අපි මෙතන select කරන බැටරි එක 12 volts කියලා select කරනවා. බැටරි එකේ current එක අනුව බැටරි එකේ percentage එක පෙන්වනවා. මම සාමාන්‍යයෙන් කියලා තියෙනවා full charge අවස්ථාවකදී අපේ voltage එක 12.73ක් වෝල්ට් වගේ තියෙනවා. එතකොට calculate දුන්න ගමන් පෙන්වන බැටරි එක 100% charge වෙලා. අපි ඊට පස්සේ තව වගේක් දාලා බලමු voltage එක 12.1යි වගේ වෙද්දි calculate කරලා බලනවා. එතකොට බැටරි එක 50%යි. ඒ වගේම අපි දන්නවා සාමාන්‍යයෙන් 11.5ක් වගේ එනකොට බැටරි එක 10%යි. එතකොට අපි කියනවා සාමාන්‍යයෙන් 10.5 10.5 වෝල්ට් වගේ එනකොට බැටරි එක සම්පූර්ණයෙන්ම 0 drain වෙලා කියලා. නමුත් 11.5 එකක් වගේ වෙනකොට තමයි බැටරි එක 10% වෙන්නේ. ඉතින් ඒ වෙලාවේදී ඔයගොල්ලෝ එච්චර බැටරි එක drain discharge වෙන්න දෙන්න හොඳ නැහැ. ඒ නිසා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ
50%ක කියන්නේ වෝල්ට් 12.1 වෝල්ට් වගේ වෙනකොට ආයෙත් charge කිරීම ආරම්භ කරන්න ඕන විශේෂයෙන්ම lead acid battery එක. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට නොදන්න කාරණා ගොඩක් දැනගන්න හම්බෙන්නේ නැති කියලා මේ app එකෙන්. එහෙනම් ඔයගොල්ලන්ටත් මේ app එක පාවිච්චි කරලා මේ වගේ නොදන්නා කරුණු රැසක් දැනගන්න පුළුවන් වෙයි. එhmenan තාක්ෂණයෙන් පිරිමෙවැනි වීඩියෝ ඉදිරියට නරඹන්න ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරන්න. වගේම bell icon එක click කරොත් ඔයගොල්ලන්ට හැමදාම දාන වීඩියෝ බලා ගන්න පුළුවන් වෙයි. එහෙමනම් පහතින් කමෙන්ට් කරන්න ඕගොල්ලන්ගේ කමෙන්ට් එක. එහෙමනම් like එකක් දාන්න වීඩියෝ එකට. අපි තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.